ආයිබෝන් ඔයාලා මේක තුල ඉන්නේ දමි ප්‍රොඩක්ෂන් YouTube channel එකත් එක්ක. අද මම අරගෙන ආවේ ගොඩක් දෙනෙක්ට ප්‍රයෝජනවත් වන WhatsApp මෘදුකාංගය PC එකෙන් පාවිච්චි කරන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනි මගේ channel එක පහළදී subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න. start කරමු අද වීඩියෝ එක. ඔයා මුලින්ම කරන්න ඕනි ඔයාගේ PC එකේ Microsoft Store එකට ගිහින් WhatsApp කියලා search පාරක් දාගන්න. එතකොට ඔයාලට පුළුවන් WhatsApp මෘදුකාංගය ඔයාගේ PC එකට download කරලා install කරගන්න. app එක download කරගත්තට පස්සේ මේ විදිහට තමයි app එක පෙන්වන්නේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට WhatsApp එක open කරගන්න. WhatsApp එක open කරාට පස්සේ එයාලා අපිට step 3කින් මේක setup කරන්න ඕන විදිහ කියලා තියෙනවා. එයාලා මුලින්ම කියලා තියෙනවා අපිට open WhatsApp your phone. ඒ කියන්නේ ඔයාගේ phone එකේ WhatsApp එක open කරගන්න. දැන් ඔයා කරන්න ඕනි ඔයාගේ phone එකේ WhatsApp එක open කරගෙන උඩම තියෙන තිත් තුන touch කරන එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් link device කියලා icon එක. මෙතනදී ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ phone එකේ account එක QR code එක මගින් PC එකට ස්කෑන් කරන එක. හරි. එහෙම ස්කෑන් කරගත්තට පස්සේ සුපුරුදු විදිහට ෆෝන් එකේ වගේම contacts ටික පෙන්වනවා. ඒ වගේම ෆෝන් එකේ වගේම ස්ටේටස් බලා ගන්න පුළුවන්. ඔයාගේ account එකට ගිහින් profile එකක් upload කරගන්න වගේම about එක වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි PC එකෙන් WhatsApp පාවිච්චි කරන්නේ. මම හිතනවා මේක ෆෝන් එකේ busy වෙලාවට මැසේජ් එකක් කියවන්න reply කරන්න වගේ පහසු වෙනවා. හැබැයි මේකේ තියෙන දුර්වලතාවය තමයි ෆෝන් එක වගේම PC එකත් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකට කනෙක්ට් වෙලා තියෙන්න ඕන. හරි. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ තාක්ෂණික වීඩියෝ මගේ channel එකේ ඉස්සරහටත් කරන්න. ඒ නිසා ඔයා මගේ channel එක subscribe කරලා තියාගන්න. එහෙමනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.